Hi friends. අපේ ෆැමිලි එකේ කට්ටිය කාලෙකින් තමයි එකතු වුණේ. කලින් කතා වෙච්ච විදියට සීක්‍රට් සැන්ටා ගේම් එක කරා. මුලින්ම අපි ඩ්‍රෝ නේම්ස් කියලා ඇප් එකක් හරහා අපි කට්ටිය ඩ්‍රෝ කරගත්තා නේම්ස්. ඊට පස්සේ හැමෝම තම තමන්ගේ නෑදෑයන්ට ගිෆ්ට්ස් ගත්තා. හැබැයි කාටවත් කිව්වේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද අපේ කට්ටිය සර්ප්‍රයිස් වුනේ කියලා එයාලගේ ගිෆ්ට් දැකලා. අපේ පොඩ්ඩ දෙන්නා නම් ආසාවෙන් එයාලගේ ගිෆ්ට් අරගත්තා. බලන්නකො මූණේ තියෙන හිනාව. ගිෆ්ට් එක දීපු කෙනා ගැන පොඩ්ඩක් අඳුරගන්න චූටි නෝට් එකක් දාන්න කියලාත් අපි කිව්වා. අපේ සමහර අය එකපාරටම ගෙස් කරා, සමහරුන්ට ටිකක් වෙලා ගියා. මං හිතනවා අපි හැමෝම එයාලා ආස විදිහේ ගිෆ්ට්ස් ඒගොල්ලන්ට හම්බුණා කියලා. ෆැමිලි එකේ හතර දෙනෙක්ට විතර එන්න බැරි වුණා. අපි එයාලත් ආදරෙන් මතක් කරලා අපේ ඇක්ටිවිටීස් ලස්සනට කරා. චුට්ටි මම අපේ පොඩ්ඩෝ දෙන්නට එක වගේම වෙන විදියට කිට්ස් දෙකක් මහලා තිබ්බා. ඊට පස්සේ කට්ටිය ඩාන්ස් කරා මෙන්න මේ විදියට. ක්‍රිස්මස් පාටි එකට කලින් දානයක් තිබුණා. මේ තියෙන්නේ ඒකේ ෆොටෝස්. අපේ අම්මගේ අම්මා වෙනුවෙන් තමයි මේ දානය තිබ්බේ. අපේ පොඩි දෙන්නා කන විදිය. Thank you for watching. ආයෙ දවසක ආදරෙන් හම්බ වෙමු. Bye..